ඉතින් යාළුවනේ මම හිතුවා ඔයගොල්ලන්ට අද ඔඩියෝ සෙටප් එක එහෙම නැත්නම් මම දැන් මේ විදිහට හදලා තියෙන ඔඩියෝ සෙටප් එක කොහොමද මම හදාගෙන තියෙන්නේ කියලා මොනවද අවශ්‍ය වෙන්නේ මේ වගේ දේවල් අහලා තිබුණා. ඉතින් මම හිතුවා මේ ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්න ඕන කියලා කොහොමද මම ඔඩියෝ සෙටප් එක නිර්මාණය කරලා තියෙන්නේ කියලා සරලව සහ අඩු යදමින් අපිට පුළුවන් විදියට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකේ ගැන වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මම මිලාමතු ජංක. ඔයගොල්ලෝ මගේ channel එකේ බල ගන්න පුළුවන් YouTube creators ලට එහෙම නැත්නම් content creators ලට උදව්වක් වෙන වීඩියෝස් හරියට මෙන්න මේ වගේ. එහෙමනම් subscribe කරලා එකතු වෙන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් කොහොමද යාළුවෝ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. එහෙනම් අපි බලමු දැන් කොහොමද මේ audio setup එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකට අදාළ කිසියම් දෙයක් තියෙනවා මම බලලා description එකේ link එක දාන්නම්. ඉතින් පළවෙනි දේ තමයි ඔයාට stand එකක් අවශ්‍ය වෙනවා මෙන්න මේ තියෙනවා වගේ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මම ගොඩක් කාලයකට ඉස්සෙල්ලා තමයි මේ stand එක ගෙන්න ගත්තේ. ඒ දවස්වල නම් 3000 ගානයි. දැන් නම් ගොඩක් අඩු වෙලා තිබුණා. ඔයාට 2000 ගානට උනත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ stand එකේ පළවෙනි unboxing වීඩියෝ එක මගේ channel එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාට මේ වීඩියෝ එක ගිහිල්ලා වුණත් නරඹන්න පුළුවන්. ඒතකොට ඔයාට idea එකක් ගන්න පුළුවන් මේ stand එක ගැන. ඒ වගේම මේකේ product quality එක ගොඩක්ම හොඳ තත්ත්වයේ තියෙනවා. durability එක වගේ දේවල් හොඳටම තියෙනවා. ඒ වගේ මේකත් එක්කම මට මෙන්න මේ විදියට මවුන්ට් දෙකක් ඇවිල්ලා තිබුණා. ඉතින් මේ මවුන්ට් හරහා අපිට මයික්‍රොෆෝන් එකක් රඳව ගන්න පුළුවන්, සම්බන්ධ කර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි බලමු මොනවද මයික්‍රොෆෝන් අපිට මේකට භාවිතා කරන්න පුළුවන් සහ මගේ ළඟ තියෙන්නේ මොනවද කියලා. ඔයා ලැබලිය මයික්‍රොෆෝන් එකක් භාවිතා කරනවා නම් මෙතෙන්දී ඔයාට ස්ටෑන්ඩ් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා කොළයකට ඔයාට සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැතුව ඔයා කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එකක් එහෙම නැත්නම් මේ විදිහට ෂොට්ගන් මයික්‍රොෆෝන් එකක් භාවිතා කරනවා නම් ඔයාට මේ ස්ටෑන්ඩ් එක අවශ්‍ය වෙනවා. ඉතින් මගේ ළඟ තියෙනවා BM800 කියන කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එක ඔයාලට මේ බලා ගන්න ලැබෙන විදියට. ඒ වගේම මගේ ළඟ තියෙනවා ෂොට්ගන් මයික්‍රොෆෝන් එකකුත්. ඉතින් මේ දෙකේම අන්බොක්සිං වීඩියෝ එක මම කලින් කරා රිවිව් වීඩියෝස් පවා ඔයාලට බලා ගන්න ලැබේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගියොත් එහෙම. ඉතින් මේ BM800 කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එක මේ ස්ටෑන්ඩ් එකට හයි කරනවා නම් අනිවාර්යෙන් මවුන්ට් එකක් අවශ්‍ය වෙනවා. ඔයාට මේ මයික්‍රොෆෝන් එක ගන්නකොටම මේකට අවශ්‍ය මවුන්ට් එක ඔයාට හම්බ වෙනවා. ඉතින් BM800 මයික්‍රොෆෝන් එකක් ඔයාට භාවිතා කරන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් මේ ස්ටෑන්ඩ් එකත් එක්ක මවුන්ට් එකක් ඔයාට අවශ්‍ය වෙනවා. මේ මවුන්ට් එක ඔයාගේ මයික්‍රොෆෝන් එකත් එක්ක එනවා. නමුත් ඔයා Takstar එහෙම නැත්නම් shotgun මයික්‍රොෆෝන් එකක් ගන්නකොට ඔයාට මේ වගේ මවුන්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ සහ ලැබෙන්නේත් නැහැ. ඉතින් BM800 මයික්‍රොෆෝන් එක ගත්තොත් මේකට අමතර පවර් එකක් නැතුව වුණත් අපිට වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඔයාගේ ෆෝන් එකට එහෙම නැත්නම් කැමරා එකට උනත් කනෙක්ට් කරන්න පුළුවන්. කැමරා එකට කනෙක්ට් කරනවා නම් ඔයාට කිසිම කන්වර්ටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා ෆෝන් එකට කනෙක්ට් කරනවා නම් අනිවාර්යෙන් කන්වර්ටර් එකක් අවශ්‍ය වෙනවා. PC එකටත් ඔයා කන්වර්ටර් එකක් හරහා තමයි භාවිතා කරන්න. මොකද මේ 3.5mm ජැක් එක තියෙන්නේ TRS කියන ක්‍රමයට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒක නිසා ඔයාට හැම ඩිවයිස් එකටම කනෙක්ට් කරා කියලා මේක වැඩ කරන එකක් නැහැ. ඒ වගේම Takstar shotgun microphone එක ගත්තොත් අපිට කැමරා එක උඩ වුණත් හයි කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ විදිහට උනත් දැන් මේ භාවිතා කරන විදිහට උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ මම කියන්නේ කොහොමද shotgun microphone එකක් මේ විදිහට සම්බන්ධ කරලා හදාගන්නේ කියලා. BM800 microphone එකක් ගත්තොත් මෙච්චර දේවල් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මේ වගේ shotgun microphone එකක් ගත්තොත් අපිට converter පවා අවශ්‍ය වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ විදිහට Takstar microphone එක මම සම්බන්ධ කරේ කියලා. ඒ වගේම මේ shotgun microphone එකට අපිට බැටරි එකකුත් දෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ බැටරිය හරහා තමයි මේකේ පවර් එක වැඩ කරන්නේ. ඔයාට BM800 වගේ මයික්‍රොෆෝන් එකක් ගත්තොත් phantom power supply එකක් කියලා තියෙනවා. ඒක උනත් භාවිතා කරලා ඔයාට නියම පවර් එක ගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මම මෙන්න මේ විදිහට shotgun මයික්‍රොෆෝන් එක ඔයගොල්ලෝ පෙන්නන්න හැමදේම. ඔයාට මයික්‍රොෆෝන් එකත් එක්ක මෙන්න මේ විදිහට මවුන්ට් එකක් ලැබෙනවා. එහෙම නැත්නම් ඔයාට ස්ටෑන්ඩ් එකත් එක්ක මේ විදිහට මවුන්ට් එකක් ලැබෙනවා. ඔයාට මේකේ බලා ගන්න ලැබෙනවා මෙන්න මේ වගේ ගලවන්න පුළුවන් කොටසක්. මේක ගැලෙවුවම පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න ලැබෙනවා. ඒ ගලවපු කොටස මම මගේ ස්ටෑන්ඩ් එකට එහෙම නැත්නම් මයික් ස්ටෑන්ඩ් එකට හයි කර ගන්නවා. ඊට පස්සේ හයි කරාම ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේක මට හයි කරන විදිය පෙන්වන්න බෑ. මේ මම තද කරපු එක ගොඩක්ම තද වෙලා තියෙන එක නිසා ගලව ගන්න බැරි නිසා තමයි මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පෙන්වන්න සිද්ධ වුනේ. ඉතින් මේ තියෙන්නේ මම ඒ කොටස මේ ස්ටෑන්ඩ් එකට හයි කරාම ඔයාට පේන විදිය. ඉතින් මේ shotgun microphone එක මෙතෙන්දී සම්බන්ධ කරන්න බැරි බව ඕගොල්ලන්ට දැක්ක ගමන් බලා ගන්න ලැබෙනවා. මොකද ඒකට පොඩි සිදුරක් තියෙන්නේ ඔයාගේ shotgun microphone එකේ. ඉතින් tripod එකකට වුණත් මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේක සම්බන්ධ කරන්න කන්වර්ටර් එකක් අවශ්‍ය වෙනවා. ඔයාට මෙන්න මේ විදිහේ කන්වර්ටර් එකක් ලබා ගන්න සිද්ධ වෙනවා. මේක මම ගොඩක්ම අඩුවට තමයි ගත්තේ. මේක ගොඩක් අඩුවෙන් අපිට ගන්න පුළුවන්. ඒ වගේම මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගොඩක්ම හොඳයි. යකඩෙන් හදලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මේක මෙතෙන්ට මෙන්න මේ විදිහට කරකවලා සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ shotgun microphone එක ගත්තොත් ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. මෙතෙන්ට මම මෙතෙන්දී cold foot මවුන්ට් එකක් භාවිතා කරනවා. එහෙම නැතුවත් ඔයාට කෙලින්ම සම්බන්ධ කරන්න පුළුවන් අර කන්වර්ටර් එකට.
මම නිතර මේ මයික්‍රොෆෝන් එක ගලවන නිසා තමයි මේ වගේ කොටසක් ගෙන්න ගත්තේ. ඔයාලට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ කොටස මම මෙන්න මේ විදිහට මගේ ෂොට්ගන් මයික්‍රොෆෝන් එකට සම්බන්ධ කරගන්න ඕන වෙලාවක මේක ගලවන්න පුළුවන්. මොකොත් තද කරන්න දෙයක් නැහැ. නිකම්ම මෙන්න මේ විදිහට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට ස්ටෑන්ඩ් එකට කරකවලා මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේක සම්බන්ධ කරගන්න පස්සේ ඔයාලට බලා ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට වයර් එකක් තියෙනවා. මේක ගොඩක්ම පොඩි. අපිට කැමරා එකට සම්බන්ධ කරන්නත් බෑ. ඒ වගේම වෙනත් ඩිවයිස් එකකට සම්බන්ධ කරන්න ගියත් මේක ගැටලුවක් වෙනවා. නමුත් කැමරා එක උඩ සම්බන්ධ කරොත් කිසිම ගැටලුවක් නැහැ. අපිට වයර් එක දිගට අවශ්‍ය නැහැ. ඉතින් මේකට විසඳුමක් විදිහට මම මෙන්න මේ විදිහට එක්ස්ටෙන්ෂන් කේබල් එකක් ගෙන්න ගත්තා. මේක ඔයා ගන්න ඕන 3.5 mm ඔඩියෝ කේබල් එකක්. ඒ වගේම මේල් ටු ෆීමේල් කියලා තමයි ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේකේ එක කොටසක් මෙන්න මේ විදිහට තියෙනවා. අනිත් කොටස මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න ලැබෙනවා. මේකේ ෆීමේල් කොටස අපිට සම්බන්ධ කරන්න පුළුවන් මයික්‍රොෆෝන් එක පැත්තට. ඒ වගේ මේල් කොටස අපිට කැමරා එකට එහෙම නැත්නම් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට උනත් සම්බන්ධ කරන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එකට සම්බන්ධ කරනවා නම් ඔයාලට කන්වර්ටර් එක අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට කන්වර්ටර් හරහා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට උනත් ඔඩියෝ ෆයිල් එක රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ස්ටෑන්ඩ් එකට අවශ්‍ය දේවල් ටික අපිට අවශ්‍ය වෙනවා. ස්ටෑන්ඩ් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට මයික්‍රොෆෝන් එකක් තෝරගන්න වෙනවා. ඔයාට තියෙන මුදලට අඩුවටම මයික්‍රොෆෝන් එකක් ගන්න පුළුවන් ඕනම විදිහේ මයික්‍රොෆෝන් එකක්. එහෙම ගත්තාන් පස්සේ අපිට නැවතත් අවශ්‍ය වෙනවා කන්වර්ටර් එකක්. ෂොට්ගන් මයික්‍රොෆෝන් එක භාවිත කරනවා නම් තමයි මේ කන්වර්ටර් එක අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මේ කෝල් ෆුඩ් මවුන්ට් එකක් ගන්න පුළුවන්. මේකත් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. ෂොට්ගන් මයික්‍රොෆෝන් එක භාවිත කරන්න නැත්නම් අවශ්‍ය වෙන්නේත් නැහැ. ෂොට්ගන් මයික්‍රොෆෝන් එක භාවිත කරත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක මට පහසුවට තමයි මම මේක ගෙන්න ගත්තේ. ඒක නිසා ඒක අත්‍යවශ්‍ය නැහැ. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට එක්ස්ටෙන්ෂන් කේබල් එකක් අවශ්‍ය වෙනවා කැමරා එකට සහ ඔයාගේ මයික්‍රොෆෝන් එකට සම්බන්ධ කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අවසානයේදී අපිට ඔඩියෝ සෙටප් එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේක ඔයාට ප්‍රේම් එකකින් ඉවත තියන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ කියන්නේ ප්‍රේම් එකට නොපෙනෙන්න තියන්න. ඒ කියන්නේ ඔයා කතා කරන කොටසේ කොතනකවත් නොපෙනෙන්න ඔයාට ඔලුවට උඩින් තියන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ දැන් කතා කරන විදිහට උනත් ඔයාට මයික්‍රොෆෝන් එක පේන්න පහලින් උනත් තියාගන්න පුළුවන්. සමහර අය මම දැක්ක කියනවා මයික්‍රොෆෝන් එක පේනවා ඒක හරි නෑ නේද වෙන අය කරන්නේ එහෙම නෙවෙයි. මෙන්න මේ වගේ එක කතා කියනවා. තව කෙනෙක් කරන දේම කරන්න ඕන කියලා දෙයක් නැහැ. ගොඩක් වෙලාවට ඔයාලට YouTube කරන්න බැරි වෙන්නත් හේතුව මේකයි. views නැති වෙන්න හේතුව ඒකයි. මොකද හැමෝම කරන දේ කරන්න ගියන් පස්සේ කවුරුවත් ඔයාගේ වීඩියෝ එකේ වෙනසක් දකින්න නැති නිසා බලන්න දෙයක් නැහැ. එක්කෙනෙක්ගේ වීඩියෝ එකක් බැලුවා නම් ඇති. ඒක නිසා වෙනස් දෙයක් කරන්න ඔයාට හිතන දේවල් කරන්න YouTube channel එක ඔයාගේ ඔයාට අවශ්‍ය විදියට ඔයාට වීඩියෝ එකක් කරගන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ එක සම්බන්ධව කිසියම් දෙයක් තියෙනවා නම් පහළ description එකෙන් ඔයාට ගන්න පුළුවන් වීඩියෝ. ඒ වගේම මේ product link ඔක්කොම මම පහළ description එකේ දාන්නම්. එහෙම නැත්නම් මේ වීඩියෝ දාන්නම්. ඔයාට මේ වීඩියෝ එක බලලා ඒ වගේම description එකෙන් link එක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් like එකක් දාන්න, subscribe කරපු නැති කෙනා දැන්ම subscribe කරලා ඊට යහපත් තියෙන bell icon එක click කරලා notification on කරගන්න. එතකොට තමයි ඔයාට වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම share කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලා ගන්න. comment කරන පහළ comment section එකේ මොකද හිතෙන්නේ මේ වීඩියෝ එක ගැන? මේකෙන් ඔයාලට ප්‍රයෝජනයක් ලැබුණොත් ඉතින් ප්‍රශ්න තිබුණා අයට මම හිතන උත්තරෙත් මේකෙන් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්. මම මීලා මතුෂාංක.